අයිබෝවන් ඔගොල්ලෝ හැමෝටම. ඉතින් මම අදත් අලුත් ඩිෂ් එකක් අරගෙන ආවා. මේක චිකන් වලින් හදාගන්න ඉතාමත්ම පහසු, ඒ වගේම රසවත්, ඒ වගේම ලෝකේ පුරාම ඉතාමත්ම ප්‍රසිද්ධ ඩිෂ් එකක්. මේකට කියන්නේ චිකන් ෂිනෙට්සල්. මේක ඕනම මස් ජාතියකින් පැතිරියට කපලා බ්‍රෙඩ් ක්‍රම්ස් වල බැද ගන්න විදිය තමයි මේක කරන්නේ. මේක ඕස්ට්‍රියා වලින් ආපු ඩිෂ් එකක්. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම අද පාවිච්චි කරන්නේ චිකන් බ්‍රෙස්ට්. චිකන් බ්‍රෙස්ට් එක කපා ගන්න ඕනේ හරි මැද්දින් හරහට මම කපලා තියෙන ආකාරයට. ඊට පස්සේ මම මේ ගොඩක් හදාගන්න නිසා මේ විදිහට තියලා වහලා මෙහෙම කරන්නේ. ඔයගොල්ලෝ එකක් දෙකක් හදනවා නම් මේක පොඩ්ඩක් මේ විදිහට අල්ලනුත් පුළුවන් තලා ගන්න. මේක එක සමාන්තර ගන්නට හැමතැනම පැතලි වෙන්නයි අවශ්‍ය. ඉතින් මම මේ පාවිච්චි කරන රෝලින් පින් එක මොකද මම හිතන ගොඩක් වැඩිපුර හදනවා. මම මේක අර ෆැට් එක වැඩි කෑලි වලට පොඩ්ඩක් මෙහෙම තලනවා. මේක පොඩි තැලීමක් විතරයි, නැතුව ගොඩක් චප්ප වෙන්න පොඩි වෙන්න කරන්නේ නැහැ. ඉතින් මේක මේ විදිහට තලාගත්තට පස්සේ ලුණු ටිකක් දාවටන්න පුළුවන් ලාවට. ඊට පස්සේ මේ වගේ අපිට ඕන කරන බිත්තර මම පාවිච්චි කරන සම්පූර්ණ බිත්තරේ ඕනනම් බිත්තර සුදු වයිට් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ තියන්නේ බ්‍රෙඩ් ක්‍රම්ස්. මේක පංකෝ, මේක ජැපනීස් වල බ්‍රෙඩ් ක්‍රම්බ් එක. මේක පොඩ්ඩක් සාමාන්‍යකට වෙනස්. අපිට සාමාන්‍ය බ්‍රෙඩ් ක්‍රම්ස් උත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ බ්‍රෙඩ් ක්‍රම්ස් එකට මම අද මේකට පාමජාන් චීස් උත් එකතු කරනවා. මේකට අපිට බය නැතුව සෝල්ට්, පැප්‍රිකා, ඊට පාස්ලි ඒව එකතු කරන්න පුළුවන්. මම එකතු කරන්නේ පාමජාන් විතරයි. ඉතින් මෙන්න මම දැන් කියලා දෙන්න යන්නේ කොහොමද කෝට් කරන්න කියලා. මතක තියාගන්න මම මේ එක අතක් පාවිච්චි කරන මම වීඩියෝ කරන නිසා එක අතින් නෙමෙයි සාමාන්‍ය අපි මේක ක්‍රම් කරන්නේ. ඒකට සමාන වෙන්න මම මේ ඩ්‍රයි එකයි වෙට් එකයි ඔක්කොම එක අතින් තමයි මේ කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති එහෙම කරන්නේ නැහැ කියලා. මේ වගේ මුලින් පිටිවල දවට ගන්නවා. ඊට පස්සේ බිත්තර, ඊට පස්සේ බ්‍රෙඩ් ක්‍රම්ස් වල මේක ඔයගොල්ලන්ට කැමති නම් ඩබල් ක්‍රම් කරන්න පුළුවන්. කියන්නේ තව පාරක්. ඒක තව හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. මේ ආකාරයට මේ වගේ හොඳට ඒ තවරන වෙලාවේ පොඩක් අල්ලෙන් පොඩක් තලන්න. එතකොට ඒක හොඳ පැතලියට එනවා. ඊට පස්සේ මේක අපි අවශ්‍ය වෙලාවට බදින්න තියාගන්නවා. ඊට පස්සේ හොඳට රත් වුණු තෙල් එකකට මේ ආකාරයට අපේ චිකන් එක දාලා විනාඩි 5ක් වගේ වෙනකොට ඒක කෑල්ලෙන් සයිස් එක අනුව වෙනස් වෙනවා. බැදගන්න. ඊට පස්සේ මේ මම සර්ව් කරන විදිහ ඔයාලට කැමති විදිහට මේ ආකාරයට රස බලන්න පුළුවන්. මේක ඕන මස් ජාතියකට කරන්න පුළුවන්. බීෆ් වලට නම් මේක ප්‍රසිද්ධ. මම මෂ්රූම් සෝස් එකක් තමයි අද පාවිච්චි කරන්නේ. ඔයාලට කැමති සෝස් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඉතාම පහසු, රසවත් ඩිෂ් එකක් මේ. ඔයගොල්ලෝ try කරලා බලන්න. වැඩි සිටියට ස්තුතියි. අද වීඩියෝ එකකින් ආයි හම්බ වෙමු. අයිබෝවන්.